ආයුබෝවන් සුබ දවසක් හැමෝටම. වීඩියෝ එකේ ටයිටල් එක දැක්කනම් මේ විදිහට ඔයා දන්නවා අද මම මොකක් ගැනද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඔන්ලයින් ටීචින් කරන ගුරුවරයෙක්ට ඒ වගේම ග්‍රැෆික් ඩිසයින් කරන ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන ඩිවයිස් එකක් අන්බොක්ස් කරන්න තමයි අද අපි සූදානම් වෙලා ඉන්නේ. මේ දවස්වල ගොඩක් ගුරුවරු මම වගේම ගෙදරට වෙලා ඉඳගෙන තමන්ගේ ක්ලාසස් ඔන්ලයින් කරන නිසා මම හිතනවා ගුරුවරයෙක්ට මේ ග්‍රැෆික් ටැබ් එක කියලා කියන්නේ මේ දවස්වල ඉතාම ප්‍රයෝජනවත් වෙන ඩිවයිස් එකක්. ඒ වගේම ග්‍රැෆික් ඩිසයින් කරන ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ට ඉන්වෙස්ට් කරාට කිසිම පාඩුවක් නැති ඩිවයිස් එකක් තමයි මේ ග්‍රැෆික් ටැබ් එක කියලා කියන්නේ. ඉලස්ට්‍රේටර් ඩ්‍රොවිංග්ස් කරන, ඒ වගේම වෙක්ටර් ඩ්‍රොවිංග්ස් කරන මේ වගේ ඩිසයින් කටයුතු කරන ගොඩක් ග්‍රැෆික් ඩිසයිනර්ස්ලට අවශ්‍යම උපාංගයක් විදිහට මම දකිනවා මේ ග්‍රැෆික් ටැබ් එක කියන ඩිවයිස් එක. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු ග්‍රැෆික් ටැබ් එක අන්බොක්ස් කරන්න. ඇත්තම කියනවා නම් මම මේ වෙද්දිත් මේ ග්‍රැෆික් ටැබ් එක අන්බොක්ස් කරලා තියෙන්නේ. මම මේ විදිහට අන්බොක්සිං වීඩියෝ එකක් අරගෙන එන්නේ ඔබත් මේ වගේ ග්‍රැෆික් ඩිසයින් කරන්න, ඒ වගේම ඔන්ලයින් ක්ලාසස් වගේ දේවල් කරන්න ග්‍රැෆික් ටැබ් එකක් මිලදී ගත්තොත් ග්‍රැෆික් ටැබ් එක ඇතුලේ මොන වගේ දේවල්ද ඔයගොල්ලන්ට දැක ගන්න ලැබෙන්නේ කියන කාරණාව සම්බන්ධව ඔබට අවබෝධයක් ලබා දීම සඳහා තමයි මම නැවතත් මේක අන්බොක්ස් වීඩියෝ එකක් විදිහට අරගෙන එන්නේ. ඒ වගේම මම මේ ග්‍රැෆික් ටැබ් එක මිලදී අරගෙන මේ වෙනකොට සති දෙකක් වගේ කාලයක් වෙනවා. ඉතින් ඒ නිසා මට පුළුවන්කම ලැබෙනවා මේ ග්‍රැෆික් ටැබ් එකක් පාවිච්චි කරනකොට අපිට මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද ලැබෙන්නේ, විශේෂයෙන්ම ඔන්ලයින් ක්ලාසස් කරන ගුරුවරයෙක්ට කොයි විදිහටද මේ ග්‍රැෆික් ටැබ් එක පාවිච්චි කරන්න පුළුවන්, කොයි විදිහටද ක්ලාසස් පහසුවෙන් කරගන්න පුළුවන් වෙන්නේ මේ ග්‍රැෆික් ටැබ් එක භාවිතා කරලා කියන එක සම්බන්ධව මගේ එක්ස්පීරියන්ස් එක, මගේ අදහස් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් යමු වීඩියෝ එකට. අපි ගිහිල්ලා බලමු කොහොමද ග්‍රැෆික් ටැබ් එක වැඩ කරන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ ග්‍රැෆික් ටැබ් එකක් මිලදී ගත්තොත් මොනවද මේ පැකේජ් එකත් එක්ක ඔයගොල්ලන්ට ලැබෙන්නේ කියලා. හොඳයි, එහෙනම් මේ ඔයගොල්ලෝ දකින්නේ මම මිලදී අරගත්ත ග්‍රැෆික් ටැබ් එක. ඇත්තටම ග්‍රැෆික් ටැබ් නිර්මාණය කරන කම්පැනිස් ගොඩක් තියෙනවා, බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. මම මිලදී අරගෙන තියෙන මේ ටැබ් එකේ බ්‍රෑන්ඩ් එක වෙන්නේ ඇත්තටම Huion කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ Huion කියන බ්‍රෑන්ඩ් එක ගත්තම මේකෙත් මොඩල්ස් ගොඩක් තියෙනවා. ඔයගලන්ට පේනවා H610X කියන මොඩල් එක තමයි මම මිලදී අරගෙන තියෙන්නේ. ඇත්තටම මේ Huionලා H610X කියන මේ ටැබ් එක නිර්මාණය කරලා රිලීස් කරලා තියෙන්නේ ඒගොල්ලන්ගේ 10 වෙනි සංවත්සරය වෙනුවෙන්. ඉතින් අපිත් Huionලට හැපි බර්ත්ඩේ කියලා කියනවා. ඉතින් පැකේජ් එක ගත්තම පැකේජ් එකේදී අපිට මේ වගේ දේවල් තමයි බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. පැකේජ් එක පිටිපස්සේ ඔයගොල්ලන්ට දකින්න ලැබෙනවා INSPIROY H610X කියලා මොඩල් නේම් එක තියෙනවා. ඒ වගේම මේ ටැබ් එකේ තියෙන ෆීචර්ස් ටික තියෙනවා. හරි, එhmenan අපි අන්බොක්ස් කරලා බලමු. මුලින්ම අපි බොක්ස් එක ඕපන් කරගත්ත ගමන්ම අපිට දකින්න ලැබෙන්නේ අපේ ග්‍රැෆික් ටැබ් එක. ඉතින් මේ ග්‍රැෆික් ටැබ් එක අපිට දකින්න ලැබෙනවා මේ වගේ කවරයක් ඇතුළට දාලා තියෙනවා. ඉතින් අපි චුට්ටක් අනිත් පැත්තත් හරවලා බලමු. මේ විදිහට තමයි අපිට දකින්න හම්බ වෙන්නේ අපේ ග්‍රැෆික් ටැබ් එක. අපි ඔන්න දැන් අරගෙන තියෙනවා අපේ ග්‍රැෆික් ටැබ් එකේ එළියට. ඉතින් අපේ ග්‍රැෆික් ටැබ් එක එළියට ගත්තාම මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට දකින්න ලැබෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ග්‍රැෆික් ටැබ් එකේ පැත්තකින් බටන්ස් කීපයක් අපිට දැක බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම අනිත් පැත්තේ Huion කියන බ්‍රෑන්ඩ් නේම් එක බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒත් එක්කම අපි බැලුවොත් තව මොනවද තියෙන්නේ කියලා මේ බොක්ස් එක ඇතුලේ අපිට තවත් මෙන්න මේ වගේ කවර් එකක් ඇතුලේ දකින්න හම්බ වෙනවා. මේ විදිහට තව දේවල් කීපයක් තියෙනවා. මුලින්ම මම අතට ගන්නම් මේ තියෙන්නේ අපේ පෙන් එක. ග්‍රැෆික් පෙන් එක තමයි මේ තියෙන්නේ. මේ පෙන් එක ගත්තම ඒත් එක්කම අපිට දකින්න ලැබෙනවා මේ විදිහට කේබල් එකක්, අපේ ලැප්ටොප් එකක් නැත්නම් ස්මාර්ට්ෆෝන් එකක් එක උනත් කනෙක්ට් කරගන්න පුළුවන් කේබල් එකක් අපිට දකින්න ලැබෙනවා. USB type C වර්ගයේ කේබල් එකක් තමයි අපිට ඇත්තටම දකින්න ලැබෙන්නේ. ඒත් එක්කම අපි ගත්තොත් එහෙම අපිට දකින්න ලැබෙනවා මේකේ තව තියෙනවා මෙන්න මේ වගේ පෙන් හෝල්ඩර් එකක්. අපිට පුළුවන් අපේ පෙන් එක මේ හෝල්ඩර් එක ඇතුලෙන් දාලා තියාගෙන මම ඉස්සරහට ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේ හෝල්ඩර් එකෙන් හරිම ලේසියෙන් අපේ තියාගන්න කියලා. ඒ වගේම මේ හෝල්ඩර් එක ඇතුලේ අපිට දකින්න ලැබෙනවා මේ විදිහට කරකවලා ගලවයෙන් පස්සේ ඇතුලේ මෙන්න මේ වගේ නිබ්ස් කීපයකුත් තියෙනවා. ඒ වගේම මේකේ තව පේපර් වර්ක්ස් කීපයකුත් අපිට දකින්න ලැබෙනවා. ඊට අමතරව මේක ඇතුලේ අපිට තව දකින්න ලැබෙන දෙයක් තමයි මෙන්න මේ
කන්වර්ටර් එක. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් විශේෂයෙන්ම අපේ graphic tab එක ස්මාර්ට්ෆෝන් එකකට වගේ කනෙක්ට් කරන වෙලාවට. ඉතින් මූලික වශයෙන්ම අපේ පැකේජ් එක ඇතුලේ මේ ටික තමයි දකින්න ලැබෙන්නේ. ඔන්න මම මේ ටික ඔක්කොම එළියට අරගෙන මේ විදිහට සම්බන්ධ කරගෙන තියෙනවා. ඔයගලන්ට පේනවා දකුණු පැත්තෙන් මගේ තියෙනවා පෙන් හෝල්ඩර් එක උඩ මම පෙන් එක තියලා තියෙනවා. ඒ වගේම මගේ graphic tab එක මම USB කේබල් එකෙන් කනෙක්ට් කරලා තියෙනවා. ඉතින් USB type C port එකෙන් අපිට පුළුවන් කනෙක්ට් කරගන්න අනිත් කෙලවර අපිට පුළුවන් අපේ පරිගණකයේ තියෙන සාමාන්‍ය USB port එකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන්කම ලැබෙනවා මෙන්න මේ විදිහට අපේ graphic tab එක පාවිච්චි කරලා graphic tab එක උඩ ලියන්න. ඇත්තටම මේක ගොඩක් smoothly වැඩ කරනවා. කිසිම delay එකක් නැහැ. real time අපිට දකින්න ලැබෙනවා අපේ display එකේ මේක draw වෙනවා. අපි graphic tab එකේ pen එකෙන් අඳිනවත් එක්කම අපිට දකින්න ලැබෙනවා අපේ ඩිස්ප්ලේ එකේ ඒ අපි අඳින දේවල්. ඒ වගේම අපිට මේ වම් පැත්තෙන් දැක ගන්න ලැබෙනවා graphic tab එකේ මම ඔයගලන්ට කලිනුත් කිව්ව buttons. ඇත්තටම මේ buttons fully customizable buttons අපිට ලැබෙන්නේ. මේ buttons අපිට කැමති විදිහට program කරගන්න පුළුවන්. අපේ computer එකෙන් එක වැඩ කරගන්න. undo කරන්න, redo කරන්න, විශේෂයෙන්ම අපි Illustrator වගේ එකක් එක වැඩ කරනකොට brush sizes විශාල කරන්න, කුඩා කරන්න, ඒකට අදාළ key strokes අපිට පුළුවන් shortcuts වගේ දේවල් මේ buttons වලට program කරගෙන ඊටාම ලේසියෙන් අපි drawings වගේ දේවල් එහෙම කරනකොට මේ graphic tab එකත් එක්ක වැඩ කරන්න. හරි. ඔන්න දැන් මම screen recording එකක් අරගෙන තියෙනවා මේ වෙලාවේ ඕගොල්ලන්ට පෙන්නන්න. මම graphic tab එකෙන් draw කරනකොට කොහොමද මගේ computer එක ඒකට response කරන්නේ, කොහොමද අපිට මේක පාවිච්චි කරලා වැඩ කරගන්න පුළුවන් වෙන්නේ කියන එක ගැන චුට්ටක් මම ඕගොල්ලන්ට පැහැදිලි කරන්නම්. ඉතින් ඕගොල්ලන්ට පේනවා මම paint කියන software එක open කරගෙන තියෙනවා. ඒ වගේම මම මේ වෙනකොට graphic tab එක මගේ computer එකට connect කරගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම අපි mouse එක පාවිච්චි කරලා අඳිනවට වඩා ගොඩක් smoothly ඇත්තටම අපි අර පෑනක් පැන්සලක් පාවිච්චි කරලා අඳින්නේ කොහොමද ඒ විදිහටම අපිට ඇත්තටම මේ paint එකේ අපිට අඳින්න පුළුවන්. අපේ IT syllabus එකේ තියෙන එක මාතෘකාවක් මම මෙතන ලියනවා logic gates කියලා. ඉතින් ඔබ දන්නවා අපි mouse එක පාවිච්චි කරලා මේ විදිහට ලියන්න ගියොත් කොච්චර අපහසුද අපිට ඒක කියන එක. නමුත් මේ graphic tab එක මේ pen එක පාවිච්චි කරලා අපිට බොහොම පහසුවෙන් මේ වගේ දේවල් ලියන්න අඳින්න කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මට ඇත්තටම මේ මම white board එකක් පාවිච්චි කරනවා නැත්නම් මම පෑනක් පැන්සලක් පාවිච්චි කරනවා වගේ තමයි මට දැනෙන්නේ. ඇත්තටම මම tab එක උඩ අඳින දේම real time මට දැක ගන්න පුළුවන්කම ලැබෙනවා මෙතන paint වල ඇඳෙනවා. ඉතින් මේ විදිහට බොහොම පහසුවෙන් මට පුළුවන්කම ලැබුණා මේ ටැබ් එක පාවිච්චි කරලා white board එකක් පාවිච්චි කරන විදිහටම මට මගේ IT පාඩම් කරගෙන යන්න. ඒ නිසා මම හිතනවා ගොඩක් ගුරුවරුන්ට මේ white board එකක් පාවිච්චි කරන විදිහටම මේ graphic tab එක ඕගොල්ලන්ට උගන්වන්න උදව් වෙයි කියලා. ඉතින් ඒ වගේම තවත් දෙයක් තමයි මේ දවස්වල අපි online classes කරන්න ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ Zoom කියන යෙදවුම් මෘදුකාංගය, Zoom කියන software එක. ඉතින් Zoom වලදීත් අපිට ලැබෙනවා option එකක් මේ share screen යටතේ white board එකක් පාවිච්චි කරන්න. ඉතින් මෙතන මේ white board කියන එක select කරලා අපි share click කරායින් පස්සේ අපිට පුළුවන් මේ space එක white board එකක් විදිහටම පාවිච්චි කරන්න. ඉතින් අපිට පුළුවන්කම තියෙනවා මේ white board එක අපි ඇත්තම white board එකක් පාවිච්චි කරන විදිහට මේ graphic tab එකත් එක්ක පාවිච්චි කරන්න. ඉතින් ඔන්න මම මෙතන ලියනවා සංඛ්‍යා පද්ධති කියලා. ඉතින් ඔබට පේන්න ඇති මම ඊටාම ස්මූත්ලි මේක ලිව්වා. ඇත්තටම කිසිම ඩිලේ එකක් නැහැ. මම ටැබ් එක උඩ ලියන වෙලාවෙම මට මේ white board එකේම ඒ මම ලියන දේ මට දකින්න ලැබෙනවා. ඊටාම පහසුයි. අපි white board එකක් පාවිච්චි කරන විදිහටම අපිට පුළුවන්කම තියෙනවා මේ graphic tab එක Zoom වලදීත් පාවිච්චි කරන්න. ඉතින් ගණන් හදන දේවල් එතකොට මේ වගේ ලියන දේවල් බොහොම පහසුවෙන් Zoom වලදීත් මේ graphic tab එක පාවිච්චි කරලා කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ graphic tab එක කියන එක වැදගත් වෙන තවත් කණ්ඩායමක් තමයි මේ graphic designersලා කියන්නේ. graphic designersලාට මේ graphic tab එකක් ඉතාමත් ප්‍රයෝජනවත් device එකක් විදිහට මම හඳුන්වලා දුන්නා. ඇත්තටම graphic designersලා නිතරම භාවිතා කරන software එකක් තමයි මේ Adobe Illustrator කියලා කියන්නේ. Adobe Illustrator වලදී එහෙම අපිට බොහොම smoothly drawings කරගන්න මේ
graphic tab එක use කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා මම pen එකෙන් මේ විදිහට draw කරනකොට බොහොම smoothly ඒ lines illustrator වල draw වෙන විදිය. ඉතින් අපිට ඊටමත් ලස්සනට drawings කරගන්න මේ graphic tab එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. හොඳයි එහෙනම් ඔන්න අද ඔයගොල්ලෝ දැනගත්තා කොහොමද graphic tab එකක් use කරන්නේ. ඒ වගේම graphic tab එකක් මිලදී ගත්තොත් graphic tab එකත් එක්ක ඔයගොල්ලන්ට ලැබෙන්නේ මොන වගේ දේවල්ද කියන එක සම්බන්ධව. එහෙනම් මතක ඇතුව මේ වීඩියෝ එකට like කරන්න. ඒ වගේම මේ graphic tab එක සම්බන්ධව සහ ඔයගොල්ලන්ට මොනවා හරි අදහස් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් පහළ comment section එකේ ඔයගොල්ලන්ගේ අදහස් සහ ඔයගොල්ලන්ගේ ගැටලු comment කරන්න. එහෙනම් තව කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න, මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම තවමත් අපගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් මම මතක් කරනවා අපේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව bell icon එක උඩ click කරලා notifications on කරගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ වීඩියෝ එක බලන්න. එහෙනම් ඊළඟ සතියේ තවත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් අදට මම සමුගන්නවා. මම හර්ෂ වර්ණකුලසූරිය.